ඉතින් මම මීට කලින් මගේ channel එකේ videos වලින් ඔයගොල්ලොත් එක්ක කතා කරලා තියෙනවා අපි computer එකක් use කරනවා නම් ඒකට original software ම use කරන එකේ වැදගත්කම මොකද්ද? ඒකෙන් අපිට ලැබෙන ප්‍රයෝජන මොනවද? අපිට ලැබෙන වාසි මොනවද කියන එක සම්බන්ධයෙන්. හැබැයි ශ්‍රී ලංකාව වගේ රටක ජීවත් වෙනකොට අපිට තියෙන ප්‍රධානතම ප්‍රශ්නයක් තමයි ශ්‍රී ලංකාව වගේ රටක අපි පාවිච්චි කරන currency එක දුර්වලයිනේ. අපි පාවිච්චි කරන්නේ LKR එහෙම නැත්නම් ශ්‍රී ලංකා රුපියල්. ඉතින් එතකොට Microsoft වගේ foreign company එකකින් හදලා dollar rate එකකින් price එකක් ශ්‍රී ලංකාවට එද්දි මේ software එක අපි කම්පියුටර් එක ගන්නත් විශාල මුදලක් වියදම් කළාට පස්සේ අපේ අතේ සල්ලි නැති වෙන්න පුළුවන් මේ වගේ software එකක් සල්ලි දීලා ගන්න. ඉතින් ඒකින්ද අපි පෙළඹිලා ඉන්නේ කඩෙන් මේක ඒගොල්ලෝ පැච් එකක් දාලා දෙනවා එහෙම නැත්නම් ක්‍රැක් එකක් දාලා දෙනවා එහෙම නැත්නම් KMS වගේ ඇක්ටිවේටර් එකක් දාලා ඇක්ටිවේට් කරලා දෙනවා. ඉතින් මෙන්න මේ වගේ ලේසි ඔප්ෂන් එකක් පාවිච්චි කරන්න. හැබැයි මේක ඔයාගේ දත්ත වටිනා තොරතුරු සහ ඔයාගේ පරිගණකයේම අවදානමේ හෙළන වැඩක්. හැබැයි ඉතින් අපේ අතේ සල්ලි නැත්නම් අපිට වෙන කරන්න දෙයක්වත් නැත්නම් අපිට තියෙන එකම ඔප්ෂන් එක වෙලා තිබ්බේ මේකනේ. ඉතින් මෙන්න මේකට සොලියුෂන් එකක් අරගෙන තමයි අද වීඩියෝ එක මම අරගෙන එන්නේ. ඉතින් එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් මම කලිනුත් කතා කළා වගේ ශ්‍රී ලංකාවේ කරන්සි එකට අනුව අපි ඔරිජිනල් software එකක් ඒගොල්ලන්ගේ site එකෙන් අපි මිලදී ගන්න ගියොත් එහෙම අපිට සාමාන්‍යයෙන් අපි උදාහරණයක් විදිහට Windows ගත්තොත් අපිට සෑහෙන මුදලක් වියදම් කරන්න වෙනවා. ඒ වගේම අපි එදිනදා පාවිච්චි කරන Microsoft Office වගේ software එකක් ගත්තොත් ඒකටත් අපිට සෑහෙන මුදලක් වියදම් කරන්න වෙනවා. හැබැයි මේවට පොඩි solution අපිට ඉන්ටර්නෙට් එකේ හොයාගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේ වගේ company එකක් එක්ක මම දීර්ඝකාලීනව පොඩි සම්බන්ධයක් තියාගෙන ආවා. ඕගොල්ලන්ට එකෙන් වාසියක් සැලසෙන හින්දාම ඉතින් ඒගොල්ලෝ මේ ළඟදි මට ඊමේල් එකක් දාලා කිව්වා ඔන්න අපි Black Friday sale එකක් ආරම්භ කරනවා කියලා. ඉතින් මේ Black Friday sale එකක් කියලා කිව්වට මේක තියෙන්නේ Friday නෙමෙයි. නොවැම්බර් 17 වෙනිදා ඉඳලා පටන් ගත්තට පස්සේ දෙසැම්බර් මාසේ මැදක් වගේ වෙනකම් මේ sale එක තියෙනවා. ඉතින් ඒ වෙනකම්ම ඕගොල්ලන්ට මේ sale එකෙන් original products Windows key එකක් ඒ කියන්නේ Windows 10 වලට එහෙම නැත්නම් ඔයා අලුත්ම Windows 11 වලට පාවිච්චි කරන්න පුළුවන් වෙන විදිහේ Windows 10 Pro key එකක් Windows 10 Pro key එකක් ඔයා ගත්තා කියලා කියන්නේ ඔයාගාව තියෙන Windows 10 අලුත්ම version එකක් වෙන්න පුළුවන් Windows 10 වල තියෙන ඒක ඔයාට originally activate කරගන්නත් පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඒ වගේම Windows 11 වලට ඒක upgrade කරගන්නත් පුළුවන් Windows 10 තියෙනවා නම් ඒ වගේම ඔයා මේ වෙද්දී Windows 11 ISO එක තියෙනවා ඉන්ටර්නෙට් එකේ download කරගන්න පුළුවන් එහෙම නැත්නම් ඔයා කම්පියුටරේට Windows 11 install කරන්න පුළුවන්. ඒක නම් මම වීඩියෝ සීරීස් එකක් මම කරලා තියෙනවා. බලන්න තියට උඩ තියෙන YouTube කාඩ් එකෙන් බලන්න පුළුවන්. Windows 11 ඔයාගේ කම්පියුටරේට දාගන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් Windows 11 install කරගත්තොත් ඒකත් සම්පූර්ණයෙන්ම legally activate කරගන්න පුළුවන්. මේ key එක purchase කළා. ඒ විතරක් නෙමෙයි ඔයා Microsoft එකෙන් පාවිච්චි කරන වෙනත් software තියෙනවා. උදාහරණයක් විදිහට අපි හැමෝම වගේ Office package එක පාවිච්චි කරනවා. මොකද උතන තියෙන අපි අනිත් software පාවිච්චි කළේ නැතත් අපිට හදිස්සියකට පොඩි ලියුමක් type කරගන්න උනත් අපිට Microsoft Word වගේ එකක් අනිවාර්යයෙන්ම ඕන වෙන හින්දා අපි Office package එක පාවිච්චි කරනවා. ඒ වගේම සාමාන්‍යයෙන් අපි කඩෙන් කම්පියුටරයක් ගන්නවා නම් අනිවාර්යයෙන් ඒගොල්ලෝ අපිට Windows දාලා දුන්නොත් Office package එකකුත් දාලා දෙනවා. ගොඩක් වෙලාවට අපිට හම්බ වෙන්නේ මේක crack කරපු version එකක්. ඉතින් කඩෙන් ගනිද්දිත් ඒගොල්ලෝ කියනවා අපි crack එකක් තමයි දැම්මේ. ඔරිජිනල් එකක් නෙමෙයි කියලා. හැබැයි මේ විදිහේ crack එකක් පාවිච්චි කරන එකේ අවදානම තමයි මේ වගේ crack එකක් use කළාට පස්සේ මේක හරහා ඔයාගේ පරිගණකයට එක එක තර්ජන එන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි හිතන්නකෝ ඔයාට මේ වගේ software එකක් ඕනි වෙලා ඔයා torrent වලින් වගේ download කරගත්තා කියලා crack version එකක් එහෙම නැත්නම් activator එකක් හරි keygen එකක් හරි මොකක් හරි. ඉතින් මෙන්න මේ වගේ දේවල් හරහා ඔයාගේ කම්පියුටරේට ransomware එකක් වුණත් එන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ වගේ ransomware එකක් ආවොත් එහෙම කම්පියුටරේ ඇතුලේ තියෙන සියලුම ෆයිල්ස් එන්ක්‍රිප්ට් වෙලා යනවා. ඉතින් මේ ගැන මම කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. මේ වගේ ransomware එකකින් වගේ ඔයාගේ පරිගණක ආරක්ෂා කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට තියෙන හොඳම solution එකක් තමයි original software එකක් පාවිච්චි කරන එක. ඉතින් මෙන්න මේ sale එක through ඔයාට Microsoft Office software එකක් උනත් සෑහෙන්න අඩු මිලට ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් එතෙන්දී විශේෂ කූපන් කෝඩ් එකක් මට හම්බ වෙලා තියෙනවා මගේ channel එකේ ඉන්න අයට දෙන්න කියලා. ඉතින් ඒ කූපන් කෝඩ් එකත් ඔයගලන්ට use කරලා සාමාන්‍යයෙන් තියෙනවටත් වඩා ලොකු discount එකක් ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මම හිතනවා ඔයා original software එකක් purchase කරන්න බලාගෙන හිටියා නම් මේක ඔයාට සෑහෙන වැදගත් chance එකක් වෙයි කියලා. ඉතින් ඉස්සරහට මම screen record එකකින් පෙන්නන්නම් මේ හැමදේම purchase කරන්නේ කොහොමද කියලා. යමු screen record එකට. ඉතින් site එකට ආපු ගමන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා Black Friday sales කියලා දාලා තියෙනවා.
හැබැයි මේක Black Friday sale එකක් කියලා කිව්වට නොවැම්බර් 17 වෙනිදා ඉඳලා දෙසැම්බර් 15 වෙනිදා වෙනකම්ම මේ sale එක ක්‍රියාත්මකයි. ඉතින් මෙතනදී Windows 10 key එක අපි කලින් කතා කරපු මිලවල් වලට වඩා සෑහෙන අඩුවෙන් අපිට ගන්න පුළුවන්. ඉතින් මේ වැඩේ කරන්න හරිම ලේසි. මම කලිනුත් ඔයගලන්ට කියලා දීලා තියෙනවානේ මෙතන bite now කියන එකට යනවා. ගිහිල්ලා ඔයාලට sign in වෙන්න කියලා කියනවා. ඉතින් එතෙන්දී ඔයාලට social media පාවිච්චි කරන්න පුළුවන්. account එකකට register වෙන්නේ නැතුව කෙලින්ම Google එක through log වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Facebook එක use කරන්න පුළුවන්. ඉතින් මම මගේ Google account එක use කරලා sign in වෙනවා. ඉතින් දැන් මට කරන්න තියෙන්නේ මෙතනින් මේ $19යි කියලා තියෙන එක bite now කියන එක click කරන්න විතරයි. ඉතින් bite now click කරපු ගාම order confirmation එකකට යනවා. අපි keys කීයක් ගන්නවද කියලා අහලා තියෙනවා. ඊට පස්සේ promo code එකක් අහනවා. ඉතින් මේ promo code එකට ඔයාලට type කරන්න පුළුවන් DW20 කියන promotion code එක. මේක type කරලා apply කළාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් $19ට තිබිච්ච key එක $13.49ක් වෙනකන් අඩු වෙලා තියෙනවා. ඉතින් $13කට මේ වගේ key එකක් ගන්න හම්බ වෙන්නේ මේ special sale එකෙම විතරයි. නැත්නම් අනිවාර්යෙන්ම තියෙන ඉතුරු sites වල සහ මේ site එකේ ඔයා normal ගන්න ගියත් ඔයාලට $13කට මේ key එක හොයා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් submit order කියන එකට යනවා. submit order එකේදී ඔයාලට payment එක කරන්න කියලා කියනවා. payment එක කරද්දී ඔයාලට credit card එකක් debit card එකක් පාවිච්චි කරලා PayPal through payment එක කරන්න පුළුවන් කමක් තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව $13ක් ගෙවන්න තියෙන්නේ. එහෙමත් නැත්නම් ඔයාගේ PayPal account එකක් තියෙනවා නම් ඒ account එක හරහා payment එක කරන්නත් මෙතනින් පුළුවන් කමක් තියෙනවා. ඉතින් මම PayPal account එකෙන් payment කරන්න මෙතන pay now කියන එක click කරනවා. ඉතින් ඔයා payment එක කළාට පස්සේ ඔයාලට ටික වෙලාවකින් email එකක් එයි. ඊට පස්සේ ඔයාගේ account එක ඇතුලේ Windows key එක මේ විදිහට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මේ key එක ඔයාලට මෙතනින් copy කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාගේ computer එක ඇතුලේ Windows 10 Pro එකක් තිබ්බත් එහෙම නැත්නම් අලුතෙන්ම ආපු Windows 11 වල Pro version එකක් ඔයා install කරලා තිබ්බත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට ඔයාට ඒ key එක පාවිච්චි කරලා ඔයාගේ Windows version එක originally activate කරගන්න පුළුවන් පහසුකම මේ key එකෙන් ඔයාට හම්බ වෙනවා. ඉතින් ඒ කියන්නේ $13කට ඔයාට පුළුවන්කමක් තියෙනවා සෑහෙන වටින Windows original version එකක් පාවිච්චි කරන්න ඔයාගේ computer ඇතුළට. ඉතින් ඊට පස්සේ මම එන්නේ Microsoft Office 2021 version එකට. ඉතින් මේක තමයි මේ වෙද්දි ඇවිල්ලා තියෙන අලුත්ම version එක. ඉතින් මේකත් මේ Black Friday sale එකට බලංගොයි. ඉතින් මේකත් ඔයාට purchase කරන්න තියෙන්නේ අර පරණ පුරුදු විදිහටම තමයි. ඉතින් මෙතන නම් price එක $64ක් කියලා පෙන්නනවා. අපි සල්ලි දීලා ගත්තා නම් මේක මීටත් වඩා සෑහෙන ගාණක් වෙනවා. ඉතින් මෙතනත් Black Friday sale එකට වළංගු හින්දා Buy Now button එක click කරාම සුපුරුදු විදිහටම sign in වෙන්න කියලා කියනවා. ඔයා sign in වෙලා නැත්නම් ඉතින් එතෙන්දිත් ඔයාට Google account එක පාවිච්චි කරන්න පුළුවන් sign in වෙන්න. එහෙම නැත්නම් Facebook වගේ ඕනෙම එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ආයිත් ආ Buy Now කියන එක click කරාට පස්සේ ඔයාට මේ $64 price එක අඩු කරගන්න පුළුවන් කමක් තියෙනවා. DW20 කියන discount code එක පාවිච්චි කරලා apply කියන එක click කරන්න. apply කියන එක click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා discount එකක් හම්බෙලා $64ට තිබිච්ච එක $45ට ඔයාට ගන්න පුළුවන් කමක් තියෙනවා. original Microsoft Office 2021 Professional Plus එකේ CD key එක. ඉතින් ඒ කියන්නේ ඔයාට කෙලින්ම Microsoft site එකෙන් Microsoft Office 2021 download කරලා ඒක install කරගන්න පුළුවන් කමක් තියෙනවා. ඔයාට $19කම discount එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙතෙන්දිත් ඔයාට submit order කියන එක click කරනවා. ඊට පස්සේ මෙතනින් PayPal හෝ credit card debit card එකක් පාවිච්චි කරලා කෙලින්ම payment එක කරන්න පුළුවන් කමක් තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් එතෙන්දිත් මම අර Windows වල පෙන්නපු විදිහටම ඔයාට key එක පෙන්නයි. ඔයාට තියෙන්නේ ඒ key එක copy කරගන්න. ඊට පස්සේ 2021 Office Professional එක Office site එකෙන් download කරගෙන install කරගන්න විතරයි. ඉතින් මේක download කරගන්න අවශ්‍ය සියලුම උපදෙසුත් ඔයාට මේ key එකත් එක්කම මෙතන account එකේ බලා ගන්න පුළුවන්කම හම්බ වෙනවා. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලුවා නම් දැන් ඔයගොල්ලන්ට සම්පූර්ණයෙන් idea එකක් ඇති Windows 10 Pro key එකක් හරි Microsoft Office package එකක් හරි ගන්නවා නම් මොන වගේ මුදලකට ඔයගොල්ලන්ට purchase කරන්න පුළුවන්ද කියන එක සම්බන්ධයෙන්. ඉතින් මේ sale එක දෙසැම්බර් මාසයේ මැද වගේ වෙනකම් ක්‍රියාත්මකයි. ඉතින් කිසිම හදිසියක් නැහැ. ඔයගොල්ලන්ට දෙසැම්බර් මාසයේ ඇතුළත උනත් මේක purchase කරන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේ දෙක වෙන වෙනම ගන්නත් පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ Windows 10 එක Pro key එක විතරක් ගන්නවා නම් ඒක ගන්නත් පුළුවන්. Office එක විතරක් ගන්නවා නම් ඒක ගන්නත් පුළුවන්කම තියෙනවා. ඒ විතරක් නෙමෙයි පොඩ්ඩක් site එකේ search කරලා බැලුවොත් එimhe ඔයගොල්ලන්ට මේක bundle එකක් විදිහට එකට හදපු ඒවාක් තියෙනවා. මම දැක්කා ඒවා purchase කරන්නත් පුළුවන්. ඉතින් මේක ඔයා ගත්තොත් ඔයාගේ experience එක පල්ලෙහා comment section එකෙන් අනිවාර්යෙන්ම
මෙන්ෂන් කරගෙන යන්න අපිට තොර අයිඩියා එකක් ගන්න පුළුවන්. කවුද මේක පර්චේස් කළේ? මේක ඔයාලට වැදගත් වුණාද කියලා. ඒ වගේම මේ වෙද්දියා පාවිච්චි කරන්නේ ඔරිජිනල් version එකක්ද? එහෙම නැත්නම් crack version එකක්ද? අන්න ඒ වගේ දේවලුත් අනිවාර්යයෙන්ම පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කියාගෙන යන්න. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. මේ වීඩියෝ එක වගේ තවත් වීඩියෝස් ඔයා බලන්න කැමති නම් පල්ලා තියෙන රතු පාට subscribe කියලා බටන් එකක් තාම මගේ channel එක subscribe කරපු නැති අය අන්න ඒ බටන් එක click කරලා මගේ channel එක subscribe කරන්න. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන එන්නකම් ගිහලා එන්නම්.